හෙලෝ හෙලෝ ළමයි, බලමුද නුවරට වෙලා මගේ දවසක් මම ගත කරන්නේ කොහොමද කියලා. Finally, I started my first YouTube video. So let's see guys. ඇත්තටම guys මේක පොඩි මිනි ව්ලොග් එකක් වෙයි. මොකද මේ ට්‍රිප් එක ගියේ මායි මගේ යාළුවා නුවි. හැබැයි අපි දෙන්නම කිසිම අයිඩියා එකක් තිබ්බේ නැහැ එහෙම මොකුත් වීඩියෝ කරනවා කියලා. ඉතින් අපි දෙන්නට යන මගදී මොකුත් දේවල් වීඩියෝ කරගන්න බැරි වුණා. ඉතින් එහෙට ගියාට පස්සේ මම හිතුවා වීඩියෝ එකක් කරනවා කියලා. ඉතින් ඊට පස්සේ ගත්ත වීඩියෝ ටිකෙන් මම පොඩි මිනි ව්ලොග් එකක් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හිතුවා. ඉතින් බලාගෙන ඉන්න මොකද වෙන්නේ කියලා. ඉතින් නුවි තාම ඇහැරලා නැහැ. ඉතින් මම හිතුවා ඉක්මනට වොෂ් එකක් දාගෙන මගේ කොෆි එක හදාගන්න. අපි දැන් පූල් එකට යන්න හදන්නේ. මායි යාළුවයි පූල් එකට ගියාට පූල් එකේ ගොඩක් වෙලා ඉන්න බැරි වුණා. හොඳටම වහින්න ගත්තා. ඉතින් දැන් ඔය ආපහු රූම් එකට ඇවිල්ලා මටයි යාළුවාටයි මම කොෆි එකක් හදනවා. මොකද වහිනකොට කොෆි එකක් බොද්දි චැට් එකක් දාන එක තරම් ආයේ ඉතින් ඇත්තටම දෙයක් නැහැ. ඇත්තටම යාළුවනේ දැන් ගෙදරට වෙලා මේ වීඩියෝස් බලද්දි මාරම සතුටුයි. මොකද චූටි කාලේ ඉඳන්ම අපිට ආසයිනේ අපේ ආස කරන යාළුවෙක් එක්ක ට්‍රැවල් කරන්න. ඉතින් ඒ චූටි කාලේ අපි හිතාගෙන හිටපු දේවල් ලොකු වෙලා හැබෑ වෙනකොට ඒ දේවල් ඇත්තටම එක්ස්පීරියන්ස් කරද්දි මාරම සතුටුයි. මං හිතනවා ඔයාලටත් එහෙමයි කියලා. අපි දෙන්නත් එක්ක ඊට පස්සේ චුට්ටක් වැස්ස නතර වෙනකන් ඉඳලා ලෑස්ති වෙලා එළියට ගියා. ඉතින් බලන්නකෝ ඔය ෂොප් එකේ අය මොනවද කියන්නේ කියලා මට. ඉතින් මාලිගාවට යනවා කියලා හිතුවට යන්න බැරි වුණා. හොඳටම වැස්සා. ඉතින් අපි ඔහොමම ෂොප් එකට වෙලා පොඩ්ඩක් වෙලා ඉඳලා ආපහු හොටෙල් එකට ආවා. ඉතින් මෙතනින් මගේ වීඩියෝ එක ඉවරයි. මම හිතනවා හැමෝම මගේ වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න ඇති කියලා. ඉතින් තවත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් ඔයාලව හම්බෙන්න එනකන් පරිස්සමින් සතුටින් ඉන්න. Bye. See you on the next video. අමතක නොකර මාව සබ්ස්ක්‍රයිබ් කරන්න..